අයිබෝන් අදත් සුපුරුදු පරිදි සුපුරුදු වේලාවට ඔබ එක්වන්නේ හරය ගැඹුරු දැනුම සපිරි ව්‍යාපාරික කතාබහ බිස් 24/7 සමග අද අප සමග කතාබහට පැමිණ තිබෙන්නේ මොරටුව විශ්වවිද්‍යාලයේ උපකුලපති මහාචාර්ය ආනන්ද ජයවර්ධන මහතා. අපි කතා කිරීමට සූදානම් වන්නේ ඉතාමත්ම වැදගත් මාතෘකාවක් පිළිබඳව නවෝත්පාදනය පිළිබඳව. ඔබ දන්නවා රටක් ආර්ථික වශයෙන් ඉදිරියට ගෙන යාම සඳහා අපි ඇත්තටම අලුත් අලුත් දේවල් කළ යුතුයි අලුත් අලුත් දෑ තැනිය යුතුයි මේ සඳහා නවෝත්පාදනය අපි කළ යුතුයි. අපි මේ පිළිබඳවයි අද සාකච්ඡා කරන්නේ. අයිබෝන් කැපි ඔබ පිළිගන්නවගේ වැඩසටහනට. ඇතර මහාචාර්යතුමා දැන් ශ්‍රී ලංකාවේ අධ්‍යාපනයේ විශ්වවිද්‍යාල පද්ධතිය ගත් විට මොරටුව විශ්වවිද්‍යාලයට ඉතාමත් කැපී පෙනෙන තැනක් හිමි වෙනවා. මා කැමති මේ අපේ රටේ ආර්ථික අනාගත ආර්ථිකය උස්සල තියන්න නම් වීමේ බලාගාරයක් ලෙස අර්ථකථනය කරන්න. මේ බලාගාරය තුළ තමයි මේ බලශක්තිය නිෂ්පාදනය වෙන්නේ. මේ දරුවෝ තමයි එළියට ඇවිල්ලා මේ රටේ ආර්ථිකය ඉදිරියට අරගෙන යන්න නංවන්න දායකත්වය දක්වන්නේ. ඔබ එහි උපකුලපතිවරයා. ඇතරම දැන් අපි කතා වෙන කරනවා අපේ රට පිම්මක් ඉදිරියට ගන්න ඕන. මේක නිකන් අර ජයන්ට් ලීප් කියන්නේ. එහෙම නැත්නම් පොඩි පොඩි අඩි තියලා අපිට යන්න අමාරුයි. අපේ නායකන්දරාව වැඩි. මේ වගේ විශාල ආර්ථික සංදිස්ථානයක තමයි අපි ජීවත් වෙන්නේ. මෙන්න මෙවැනි තත්වයක් තුළ මේ නවෝත්පාදනය කියන විෂය කොහොමද වැදගත් වෙන්නේ? ජාන්ත ඔබ හරි කිව්වා. මේ මොරටු විශ්වවිද්‍යාලය කිව්වහම ඉතින් අපි ඇත්තටම බලාපොරොත්තු වෙනවා. මං හිතන්නේ අපේ රැකියා ශාස්ත්‍රයත් කාර්මික ශාස්ත්‍රයත් විශේෂයෙන්ම මොරටු විශ්වවිද්‍යාලය ගැන සෑහෙන පැහැදීමක් තියෙනවා. මොරටු විශ්වවිද්‍යාලයෙන් අපි එළියට දාන අපේ උපාධිධාරීන් සම්බන්ධව ඉතින් ඔබ කිව්ව වගේම ඇත්තටම රටක් ගත්තහම රටේ ආර්ථික දියුණුව සඳහා නවෝත්පාදනය අනිවාර්යම අවශ්‍යයි. ඉතින් ඇත්තටම මං හිතන්නේ ඔබ දන්නවා මේ ගැන වැඩිදුර කතා කරන්න අවශ්‍යතාවයක් නැහැ. නමුත් මම කියන මොරටු විශ්වවිද්‍යාලය ගත්තහම මොරටු විශ්වවිද්‍යාලයෙන් ඔය නවෝත්පාදනය සඳහා අපි මොන වගේ දායකත්ව දිය යුතුද කියලා. ඉතින් සාමාන්‍යයෙන් අපි හිතනවා ඉගෙන ගත්ත පුද්ගලයෙක් දැන් ඉංජිනේරුවෙක් වගේ ගත්තොත් එහෙම එවැනි පුද්ගලයන්ට නවෝත්පාදනය සරහා ආර්ථික දියුණුව සඳහා දෙන්න පුළුවන් දායකත්වය ඉතාම වැඩි. මොකද අපි දැන් ජීවත් වෙන්නේ නොලෙජ් ඉකොනොමි එක නැත්තම් දැනුම් සම්භාරයක්. දැනුම් ආර්ථිකයක තමයි අපේ මුළු ලංකාව විතරක් නෙවෙයි මුළු ලෝකෙම ඉන්නේ දැනුම් ආර්ථිකයක. ඉතින් දැනුම උපයෝගී කරගෙන අපිට නවෝත්පාදනය කළා එළියට දාන්න පුළුවන් නම් මං හිතන්නේ එතකොට තමයි ඒකේ වටිනකම තියෙන්නේ. ඉතින් විශ්වවිද්‍යාලයක් තුල ගත්තාම විශ්වවිද්‍යාලයෙන් කරන්න පුළුවන් හැකියාව ඒක තමයි. විශේෂයෙන්ම අපි සාමාන්‍ය අපි ශිෂ්‍යෙක් එහෙම නැත්නම් මහ ජනතාව ඇතුලෙන් එන කෙනෙකුට වඩා විශ්වවිද්‍යාලයේ උපාධිධාරයෙක්ගෙන් එහෙම නැත්නම් විශ්වවිද්‍යාලයේ ආචාර්ය මහාචාර්යවරයෙක්ගෙන් එන නවෝත්පාදනයක් තිරන මම හිතනවා ඒක අර දැනුමත් ඇතුළු කරගෙන නවෝත්පාදනයක්. ඉතින් ඒකෙන් මං හිතන්නේ ආර්ථික දියුණු කිරීම සඳහා ඔබ කියෝ වගේ ලංකාවේ ආර්ථිකය දැනුම් ආර්ථිකයක් කිරීම සඳහා දෙන්න පුළුවන් දායකත්වය ඉතාම වැඩි. ඉතින් මොට විශ්වවිද්‍යාලයෙන් අපි ඒ සඳහා එන පරිසරය අපි විශ්වවිද්‍යාලය තුළ හදනවා. විශේෂයෙන් මොට විශ්වවිද්‍යාලය සෑහෙන ප්‍රසිද්ධයි තාක්ෂණික විශ්වවිද්‍යාලයක් විදිහට. විශේෂයෙන්ම ඉංජිනේරු වෘත්තිය සඳහා විශාල ප්‍රසිද්ධයක් ලංකාව විතරක් නෙවෙයි ලෝකෙම තියෙන විශ්වවිද්‍යාලයක් විදිහට. ඉතින් ඒකෙන් ඇත්තටම අපි අපේ පාඨමාලාව ඇතුළට ඔය නව උත්පාදනය සහ ව්‍යවසායකත්වය ඇතුළත් කළා තියෙන්නේ. ඉතින් අපේ විශ්වවිද්‍යාලයේ කිව්වහම අපි බලාපොරොත්තු වෙන අපේ යුතුකමක් තමයි අපි උපාධිධාරයන් අපේ රැකියා ශාස්ත්‍රයට දීම විතරක් නෙමෙයි කළ යුත්තේ. අපි ඇත්තටම විශ්වවිද්‍යාලය ඇතුළේ මේක කියනවා we want to produce job creators than job seekers. ඒ කියන්නේ රැකියා සොයාගෙන යන අපි උපාධිධාරයන්ට වඩා රැකියා නිෂ්පාදනය කරන උපාධිධාරයන් බිහි කිරීම තමයි අපේ මොන්ට විශ්වවිද්‍යාලයේ පරමාර්ථය වන්නේ. ඉතින් එහෙම බැලුවහම අපි ඒ රැකියා නිෂ්පාදනය කිරීම සඳහා අනිවාර්යයෙන්ම අපිට තියෙන්න ඕන ව්‍යවසායකත්වය entrepreneurship. එතකොට අර වගේ දැනුම සම්බන්ධ රැකියා නිර්පාදනය කිරීම සඳහා අපිට මේ නවෝත්පාදනය innovation තියෙන්න ඕන. ඉතින් අපි ඒක විශ්වවිද්‍යාලයේ අපේ පාඨමාලා ඇතුළත් කරලා තියෙන ඉගැන්වීම සඳහා විතරක් නෙමෙයි අපි ඇත්තටම ලංකාවේ ගත්තාම විශේෂයෙන්ම මේ නවෝත්පාදනයක් ආවට පස්සේ ඒකේ ඇත්තටම වැදගත්කම තියෙන්නේ මේ හිතලා නවෝත්පාදනය කරලා විතරක් නෙමෙයි ඒක ඇත්තටම අපිට කොමර්ෂලයිස් කරන්න ඕනේ. එහෙම නැත්නම් අපි ආර්ථිකයට සම්බන්ධ වීම සඳහා ඒක කර්මාන්ත ශේෂ්ත්‍රයට ඇතුළත් කරන්න ඕනේ. ඉතින් අන්න එතන තමයි තියෙන ලොකු ප්‍රශ්නේ තියෙන්නේ. අපි ඒක කිරීම සඳහා ලොකු වැඩ කොටසක් කරන්න ඕනේ. ගොඩක් වෙලාවට ඇත්තටම ලංකාව ගත්තාම අපේ ඔය නවෝත්පාදක
කරන්න පුළුවන් මිනිස්සු ළමයි ගොඩක් ඉන්නවා. නමුත් ඒක මගදී නවතිනවා. මොකද ඒක සෑහෙන බාධා තියෙනවා ඒකට. ඉතින් අපේ විශ්වවිද්‍යාලය තුලින් අපි මේ බාධා නැති කිරීම සඳහා වාතාවරණයක් හදලා දෙන්න ඕනේ. ඉතින් ඒ වාතාවරණය හදලා දීම සඳහා අපි ඇත්තටම අපේ රැකියා ශාස්ත්‍රයේ කාර්මික ශාස්ත්‍රය එකතු කරගෙන අපි වෙනම යුනිට් එකක් හදලා තියෙනවා ද එන්ටර්ප්‍රයිස් කියලා. අපි ඇත්තටම සතුටුයි ඔබ කියන කාරණා පිළිබඳව අපිට අවශ්‍ය වෙන්නේ ඇත්තම රටක් විදිහට අපි බලාපොරොත්තු වෙන්නේ මෙවැනි ගමනක් යන්නට. දැන් මොරටුව විශ්වවිද්‍යාලය මේ වන විට මේ නවෝත්පාදනය සම්බන්ධයෙන් අපිට කියන්න පුළුවන් ප්‍රායෝගිකව මොන වගේ දේවල් අපේ මේ දරුවෝ මොනවද හදලා තියෙන්නේ, මොනවා හරි දැන් ලෝකෙට අරන් යන්න පුළුවන් නිර්මාණ කරලා තිබෙනවද පසුගිය කාලේ? අපි බැලුවොත් එහෙම ලංකාවේ විදිහට ගත්තොත් එහෙම හිතන්නේ ප්‍රායෝගිකව තියෙන මේ ප්‍රධානතම නවෝත්පාදනයක් විදිහට අපිට කියන්න පුළුවන් අපේ ඔය එළියට යනකොට තියෙන ට්‍රැෆික් ලයිට් සිස්ටම් එක, සංඥා පද්ධතිය. මම හිතන්නේ කවුරුත් දැක්කහම පේන තියෙන යුනි රෝඩ් කියලා ගහලා තියෙනවා. ඒක යුනි රෝඩ් කියලා ගහලා තියෙන්නේ මොරටු විශ්වවිද්‍යාලයෙන් කරපු නිර්මාණයක් නිසා. නමුත් ඒක ඇත්තටම ලංකාවේ අපි ප්‍රායෝගිකව යොදලා තියෙන්නේ භාගයක් විතරයි. ඇත්තටම ඒකේ තාක්ෂණික ගත්තාම ඒක ඉන්ටෙලිජන්ට් විදියට ඒක එක තැනක ඉඳලා සෙන්ට්‍රල් එක තැනක ඉඳලා මුළු නගරේම ට්‍රැෆික් කන්ට්‍රෝල් කරන්න පුළුවන් විදියට තාක්ෂණයක් ඒක තියෙනවා. අපි අර දැන් එක තැනක කොළ එලියක් පත් වුණාම හැම හන්දියකම එක දිගට කොළ එලි පත් වෙන විදියට ඒක හරියට හදන්න පුළුවන්. නමුත් අපේ මේ අපේ ට්‍රැෆික් සිස්ටම් එක තාම එච්චරම දියුණු වෙලා නැහැ ඒ තාක්ෂණය සම්පූර්ණ කර ගැනීම සඳහා. ඉතින් ඒක එකක් තමයි. ඉතින් අනිත් ඒවා ගත්තහම අපේ විශ්වවිද්‍යාල ළඟදිම මේවා කළ තියෙන අන්මෑන් ඒරියල් වෙහිකල් UAVs කියලා, කියන්නේ මිනිස්සු නැතුව පුංචි අහස්යානයක් අතර මහස්ගත ගුවන් ගත කල් ඉවර වෙලා ඒක අපි ඉන්ස්ට්‍රුමන්ටේෂන් උපකරණ මේ කැමරා පද්ධති මගින් විශේෂයෙන්ම අවශ්‍ය දත්ත එකතු කිරීම සඳහා අතරම දැන්ටම අපි සර්වේ ඩිපාර්ට්මන්ට් මිනින්දියර් දෙපාර්තමේන්තුවත් එක්ක ඒගොල්ලෝ කැමති වෙලා තියෙනවා. අතරම මොට විශ්වවිද්‍යාලයත් එකතු වෙලා ලංකාවේ තියෙන මිනින්දෝරු සිතියම් නිර්මාණය කිරීම සඳහා මේ යානය උපයෝගී කරගන්න, ඒ වගේම අපි ඩිසාස්ටර් මැනේජ්මන්ට් ඒ වගේ රටේ අවශ්‍යතාවයන් පිළිබඳව අවශ්‍ය ඔක්කොම දත්ත සැකීම සඳහා අපි මේ දැනට ඒක මොට විශ්වවිද්‍යාලයේ මහාචාර්යවරයෙක් නිර්මාණය කරපු එකක්, මහාචාර්ය ප්‍රොහාන් මොනිසිංහ කියලා. දැන් දැනට අපි ඒක කොමර්ෂලයිස් කරන මට්ටමට අවිලා තිනවා. විශ්වවිද්‍යාලයෙන්ම සපෝට් කරනවා අපේ පළවෙනියටම කරන ආචාර්යවරයෙක්ගේ ඉනොවේෂන් එකක් නවෝත්පාදනයක් එක්ක. දැන් මේ අවුරුදු කීපයක් එහෙම පරීක්ෂණ කළා තමයි මේ මට්ටමට අවිලා තියෙන්නේ. දැන් ඒක අපි ලංකාවේ යොදවන්න, ශාස්ත්‍රයට යොදවන්න අපි ලෑස්ති කරලා තියෙන්නේ. ඉතින් අපි මේ විශේෂයෙන්ම ළමයින්ගෙන් ගත්තහම ළමයින් අපි පාවිච්චි කරන්නේ ගොඩක් වෙලාවට ආචාර්යවරුන්ගේ සහයෝගය ඇතුව ඒ අවශ්‍ය නවෝත්පාදනය සහාය දීම. නමුත් ළමයින්ගෙන් සාමාන්‍යයෙන් අපි ව්‍යවසායකත්වයට යනකොට සාමාන්‍යයෙන් ඉස්සෙල්ලා පටන් ගන්නේ පුංචි කම්පනීස් වලින්. සමහරවිට මොබයිල් ඇප් එකක් හදලා මේ වගේ අපි විරෝධ කතා කරන සූදානම්. අපි මද විරාමයක් ලබා ගන්නවා. විරාමයෙන් පසුව නැවතත් සාකච්ඡාව සමග. විරාමයෙන් පසුව ඔබ නැවතත් එක්වන්නේ හරය ගැඹුරු දැනුම සපිරි ව්‍යාපාරික කතා බහ බිස් 24/7 සමග. අද අප සමග කතා බහේ සිටින්නේ මොරටුව විශ්වවිද්‍යාලයේ උපකුලපති මහාචාර්ය ආනන්ද ජයවර්ධන මහතා. අපි කතා කරමින් සිටින්නේ නවෝත්පාදනය පිළිබඳව. අතන මහාචාර්යතුමා, දැන් ඔබ කියපු කාරණයක් පිළිබඳව මට ඉතාම කුතුහලයක් ඇති වුණා. මම කැමති වැඩිදුර තොරතුරු දැනගන්න. දැන් ඔබ සඳහන් කරා මිනිසුන් රහිත යානයක් නිර්මාණය කරා මොරටු විශ්වවිද්‍යාලයේ එක් ආචාර්යවරයෙක්. එය මේ වන විට කොමර්ෂලයිස් කරන, ඒ කියන්නේ වාණිජ්‍ය වශයෙන් වෙළඳපොළට ඉදිරිපත් කරන පවා සැලසුම් කරලා තිබෙන්නේ කියන කාරණය. ඇත්තරම දැන් මේ මිනින්දරු දෙපාර්තමේන්තුවට ඒ වගේම ආපදා කළමනාකරණය සඳහා මේවා ඊට අදාළ සිතියම් ඒ ප්‍රදේශ නිරීක්ෂණය කිරීම සඳහාද යොදවාගන්නේ? මොකක්ද මේ යානය? මම හිතන්නේ යානේ ඇත්තටම අපිට ඕනම දත්ත සැකසීම සඳහා යොදා ගන්න පුළුවන්. දැන් අපි හිතමු මිනින්දේවරු දෙපාර්තමේන්තුවේ සිතියම් නිර්මාණය කිරීම ආපදා කළමනාකරණයේදී ආපදා වෙන්න පුළුවන් කොච්චර දුරට ආපදා තත්ත්වයක් ඇති වෙලා තියෙනවද, ජල ගැලීම් වෙන්න පුළුවන්, නියඟයන් වෙන්න පුළුවන්, මොන හරි විදිහේ දත්ත සැකසීම සඳහා. ඊළඟට ආරක්ෂාව සඳහා දැනගන්න පුළුවන් අපිට, අපි ඩිෆෙන්ස් ඇප්ලිකේෂන් ගත්තහම ආරක්ෂා සඳහා අපිට මොන වගේ දත්තයන්ද ගන්න ඕනේ, ඒ වගේ හැමදේම පාවිච්චි කරන්න පුළුවන්. අපිට මතකයි අපි මේ යුද්ධය පැවති කාලයේදී අපිට අපි මාධ්‍ය වේදිකාව ලෙස අපිට ප්‍රවෘත්ති වලින් දැනගන්න ලැබුණා මේ නියමෝ රහිත යානා සැරිසරුවා එක එක ප්‍රදේශවල මේ තොරතුරු දැනගන්න කියලා. ඒවා මම හිතන්නේ පිටරටවල් වලින් ගෙනෙන්නට ඇති. ඒතකොට ලංකාවේ මෙවැනි යානයක් නිර්මාණය වුණේ නැහැ. දැන් ප්‍රථම වතාවට තමයි මේ යානයක් නිර්මාණය කළේ. ප්‍රථම වතාවට ඇත්තටම අපි ඒක දැන් ඔය
මිනිින්දවර පාත්මේන්තු අපදා කළමනාකාරයට අමතරව දැ මේක මේ පර්ේෂණ කරන්නකොට අපි මේ අපේ ඩිෆෙන්න්ස් ආරක්ෂක අමාත්‍යංශයක් එකතු වෙලා අපි පර්ේෂණ තවදුරටත් කන්න ඇත්තම ඔය ආරක්ෂාව සඳහා අවශ්‍ය විදිට අපි මේ යානය සකසා ගැනීම මක් දීල තිබෙන යානයට යානය එකක මොඩල් එක එක අර ජෙනරේෂන් සෙනකොට එක මේ නවත්තියන ළඟදිම ඇති කරනානේ නම සීහොක් කියලා සීහොක් කියන නවේ යානේ තමයි තියෙන්නේ. නමුත් එතනින් එහාට හැම මේ ඩිවලප්මන්ට් එකක් නිර්මාණයක් එකතු කරහම අපි යානේ නම වෙනස් කරනවා. අන්න එහෙම වෙනස් කරනවා. ඇත්තටම දැන් ඔබ මේ කතාබහෙත් මේක මතු කළා. දැන් අපි දන්නවා රේ විජේවර්ධන මහත්මයා තමයි අට්‍රැක්ටර් නිර්මාණය කළේ. හැබැයි එය ලෝකයේ කෙතරම් ජනප්‍රිය වුණාද කියලා අපි දන්නවා. කෘෂිකර්මාන්තය සඳහා යන්ත්‍රයක් ලෙස අට්‍රැක්ටරය මුළු ලෝකයේම ජනප්‍රිය වුණා. අවසානයේදී රේ විජේවර්ධන මහත්මයා ලංකාවේ නිර්මාණය කරපු අට්‍රැක්ටරය අපේ රටටත් ආවා. වෙනත් රටකින් මෙය වාණිජ නිර්මාණයක් බවට පත් වෙලා අපි විශාල මුදල් ප්‍රමාණයක් ලබා දීලා එය අපේ ගොවියන්ට ගන්න සිද්ධ වුණා. ඇත්තටම දැන් මෙවැනි දේවලුත් අපි තවදුරටත් නිර්මාණය කරන්නට පුළුවන්. අපි අතහිත දෙන්නේ අපි උත්සාහ කරන්නේ අපි මාධ්‍යකරුවන් ලෙස ඔබලා විද්‍යාර්ථීන් ලෙස මේ සඳහා අතහිත දෙන්න. අපි මේ වාණිජකරණය කරලා මේක වෙළඳ පොළට සපයලා අපිම අපේම රටට වැඩිපුර මේ මුදලක් එහෙම නැත්නම් වාසිය ලබා ගන්න අපි මොකද්ද කරන්න ඕන? අපි මේ යානය ඇත්තම පිටරටකට විකුණන්න තියෙන අවස්ථාව ගොඩක් තිබෙනවාද? එහෙම වෙළඳ පොළවල් තිබෙනවාද? මොකද්ද අපිට මේ උදාහරණයක් ලෙස මේ අරගෙන ඔබට පැහැදිලි කරන්න පුළුවන්? මේ යානය ගත්තහම මං හිතන්නේ ඇත්තම අපි ගත්තහම ලෝකයේ ආර්ථිකය ගත්තහම හැම රටක්ම නිර්මාණය කරමින් පවතිනවා. ඉතින් අපිට ඒ හැම රටකතම අභිභවා යන විදියට තරඟකාරී විදියට අපේ නිර්මාණය කොහොමද වාණිජකරණය වෙන්නේ කියන කණුව තමයි අපේ වෙන රටවල්වල අපිට වෙළඳපොළක් ලබා ගන්න පුළුවන්. ඉතින් මං හිතන්නේ අපි ඒ සඳහා තමයි අපි පර්යේෂණ කරමින් අලුත් දියුණු කිරීම කරමින් යන්න ඕනේ. ඉතින් ඒක අපි කරන ගමන් මං හිතන්නේ ඔබ විශාව වැදගත් ප්‍රශ්නයක් මේ යොමු කරේ. ඇත්තටම අපි අර අත්ටැක්ටරේ නිර්මාණය කරයින් පස්සේ අපි පිටරට ගිහිල්ල ඒක ලංකාවට ආයි විකුණන වගේ ප්‍රශ්නයක් ගැන කතා කරා. ඉතින් මම හිතනවා මෙන්න මේක තමයි අපේ පටන් ගැනීම තියෙන්න ඕන. අපි ලංකාව කිව්වහම අපේ රටේ අපි ඉස්සෙල්ලම හිතන්න ඕන අපි දැනගන්න ඕන මේ නවෝත්පාදනය හරහා ව්‍යවසායකත්වය හරහා අපි කවදාවත් හිතන්න හොඳ නෑ අපි මේ දියුණු වෙමින් පවතින රටක් අපිට මේක කරන්න බෑ. අපි හැම වෙලේම අපේ තාක්ෂණය සඳහා ලෝකේ දියුණු රටවල් දිහා බලන්න ඕන කියලා. අපිට පුළුවන් අපේ තාක්ෂණය දියුණු කරගෙන දියුණු රටවල් වලටත් අපේ තාක්ෂණය දෙන විදිහට වැඩ කරන්න. මං හිතන්නේ මානසික මට්ටම අපි අනිවාර්යයෙන්ම ජාතියක් විදිහට හදා ගන්න ඕනේ. ඉතින් ඒවට මං හිතන්නේ පළවෙනි තැන තමයි විශ්වවිද්‍යාලය, මොට විශ්වවිද්‍යාලයේ තාක්ෂණික වශයෙන් දියුණු විශ්වවිද්‍යාලයක්. එතනින් පස්සේ ඇත්තටම අපේ වාතාවරණය, රටේම වාතාවරණය ඕකට හරියන්න ඕන. දැන් අපි ඕකට මේ ටර්ම් එකක් තියෙනවා නැෂනල් ඉනොවේෂන් සිස්ටම්, නැත්නම් නැෂනල් සිස්ටම් ඔෆ් ඉනොවේෂන්. ඒ කියන්නේ ජාතික නවෝත්පාදනය සඳහා ඇති කරන පද්ධතිය, නැත්නම් ඒකට අවශ්‍ය වාතාවරණය. ඉතින් දැන් කවුරු හරි එක්කෙනෙක් අපේ නවෝත්පාදනය කරයින් පස්සේ දැන් එයාට එතනින් එහාට ගෙනීම සඳහා අවශ්‍ය තාක්ෂණික ඥානය සඳහා කොහෙටද යන්න ඕන, මේක කොමර්ෂලයිස් කරන්න වාණිජකරණය කරන්න ඕන නම් කොහොමද මං කරන්න ඕන, එහෙම නැත්නම් මට අවශ්‍ය සල්ලි ටිකක් මේ ව්‍යවසායකයෙක් වෙන්න විදියට බැලුවොත් සල්ලි ටිකක් කොහෙන්ද හොයාගන්නේ, මේකට අවශ්‍ය නීති පද්ධතිය, එහෙම නැත්නම් මේක බුද්ධිමය දේපල විදියට මම කොහොමද මේක රෙජිස්ටර් කරලා යන්නේ. ඒ පද්ධතිය ලස්සනට හැදිලා තියෙනවා නම් කවුරු හරි එක්කෙනෙක් මේ නව නිපදුමක් කවිලා මම මෙන්න මේක හැදුවා කියලා ඉන්නවා නම් කවුරු හරි ඉන්නවා නම් බලාගෙන right very good and we can support you කියලා අතට අරගෙන අතහිත දෙන්න පුළුවන්. මම හිතන්නේ එතනින් යන්න පුළුවන්. අපේ විශේෂයෙන්ම අපේ ලංකාවගේ රටක් ගත්තහම අපි උත්සාහ කරනවා ඒක හදා ගන්න. නමුත් තාම අපිට ඒ වගේ පරිසරයක් නිර්මාණය වෙලා නැහැ. ඉතින් ඒ පරිසරය එන්න තියෙන්නේ ඇත්තටම රැකියා ශේෂ්ත්‍ර, කාර්මික ශේෂ්ත්‍රයත්, විශ්වවිද්‍යාල පද්ධතියත්, පර්යේෂණාගාර පර්යේෂණ කම්පනිසුත් එකතු වෙලා මේ ත්‍රිකෝණයේ මේ තියෙන මේ හොඳ ලින්ක් එකක්, හොඳ සම්බන්ධතාවයක් තියෙනවා. මේ එක එක්කෙනා එක එක කට්ටිය එක එක ප්ලේයර්ස්ලා එක එක වැඩ තමයි කරන්නේ. ඉතින් අපි ඒ වැඩ හරියට කළා අපි මේ එක ලයින් එකකට ගන්න ඕන, ලයින් එකකට නැත්නම් ඒක රාසි වෙන්න ඕන, එක එක ඔබ්ජෙක්ටිව් එක කරා යන්න ඕනේ. මං හිතන්නේ එවැනි පරිසරයක් නිර්මාණය වෙනවනම් අපි කියනවා we have a very good national innovation ecosystem.
අපි මද විරාමයක් ලබා ගන්නවා විරාමෙන් පස්ව නැවතත් සාකච්ඡාව සමග විරාමෙන් පස්ව ඔබ නැවතත් එක්වන්නේ හරය ගැඹුරු දැනුම සපිරී ව්‍යාපාරික කතාව හබිස් 24/7 සමග අද අප සමග කතාබහේ සිටින්නේ මොරටුව විශ්වවිද්‍යාලයේ උපකුලපති මහාචාර්ය ආනන්ද ජයවර්ධන මහතා අපි කතා කරමින් සිටින්නේ නව උත්පාදනය පිළිබඳව ඔබ සඳහන් කළ අවසානයේදී අර පද්ධතිය ඒ කාරණය පිළිබඳව කොහොමද මොරටුව විශ්වවිද්‍යාලය මේට සම්බන්ධ වෙන්නේ ජයන්ත මොරටුව විශ්වවිද්‍යාලය ගත්තාම අපි ඔය National Innovation Ecosystem එක වැඩි දියුණු කිරීම සඳහා විශ්වවිද්‍යාලය අපි විශ්වවිද්‍යාලයෙන් කියන කාර්යභාරය ගත්තාම විශ්වවිද්‍යාලයෙන් එළියට ගිහිල්ලා කාර්මික ශේෂ්ත්‍රත් එක්ක වඩා ඉදිරියට ගිහිල්ලා සම්බන්ධ වෙලා අපි කාර්මික ශේෂ්ත්‍රත් එක්ක සහයෝගය අරගෙන මොරටුව විශ්වවිද්‍යාලයේ පර්යේෂණ කරමින් ඒ කාර්මික ශේෂ්ත්‍රයට අදාළ පර්යේෂණ කරමින් අපි ඒව වාණිජකරණය කිරීම සඳහා අවශ්‍ය දියුණු කිරීම කරනවා ඒක තමයි මම හිතන මොරටුව විශ්වවිද්‍යාලයෙන් විශේෂයෙන්ම කියන්නේ මොරටුව විශ්වවිද්‍යාලය කිව්වහම කාර්මික ශේෂ්ත්‍රයට ගොඩාක් ළඟ වෙච්ච විශ්වවිද්‍යාලයක් ඒතර විශ්වවිද්‍යාලය ඇතුලේ දැනට තියෙනවා පර්යේෂණාගාර 7ක් 8ක් විතර තනික කාර්මික ශේෂ්ත්‍රයෙන්ම අපිට සල්ලි දීලා ඇති කරපු ඒ පර්යේෂණාගාරය ඇතුළත අපි කරන්නේ කාර්මික ශේෂ්ත්‍රයට අදාළ මේ පර්යේෂණ සහ දියුණු කිරීම. ඉතින් ඒ හරහා දැනටම විශේෂයෙන්ම අපි කීපයක් කරගෙන යනවා. දැන් බයෝමෙඩිකල් ඉංජිනේරින් ගත්තොත් එහෙම අපේ අර තියෙන පල්ස් ඔක්සිමීටර් ඒ වගේ පර්යේෂණාගාර කරමින් ඒ අතරම එන නිපදවීම් ලංකාවේ විතරක් නෙමෙයි අතර මේ කම්පැනි හරහා මේ කම්පැනි හරහා අපි ලංකාවෙන් එළියට ගිහිලා ආසියාව එතනින් එහාට ගිහිලත් අපි දියුණු කිරීම සඳහා අපි උත්සාහ කරනවා. ඉතින් මං හිතන්නේ අපෙන් කරෙන්නේ ගොඩක් වෙලාවට අපි විශ්වවිද්‍යාලය ඇතුළ නිකන් ඇතුළ විතරක් බලාගෙන ඉන්නේ නැතුව අපි විශ්වවිද්‍යාලයෙන් එළියට ගිහිල්ලා අපි පුළුවන් තරම් සම්බන්ධ වෙන්න ඕන කාර්මික ශේෂ්ත්‍රයත් එක්ක. කාර්මික ශේෂ්ත්‍රයේ සහයෝගය අපිට ගන්න ඕනේ. කාර්මික ශේෂ්ත්‍රයෙන් කියන්න ඕනේ අපිට අවශ්‍ය පරීක්ෂණ දියුණු කිරීම මොනවද කියලා. අපි ඒකම ඒගොල්ලත් එක්ක එකතු වෙලා ඒවත් දැනගන්න ඕනේ. ඒගොල්ලන්ට පුළුවන් ශක්තියක් තියෙනවා මුදල් දීම සඳහා ශක්තියක් තියෙනවා අපිට විශ්වවිද්‍යාලයෙන් අපිට ඥානය දෙන්න පුළුවන් අපිට කාලය දෙන්න පුළුවන් අපිට ඒ ඥානයත් එකතු කළා මං හිතන්නේ අපි සපෝට් කරොත් අර වගේ නවෝත්පාදනයක් ආවට පස්සේ එතකොට ඉන්නවා අපේ කාර්මික ශේෂ්ත්‍රයෙන් ඒක තමයි අපිට අවශ්යතාවය එහෙනම් අපි ඔකට තව සල්ලි දෙන්නම් අපි තව දියුණු කරගෙන යමු කියලා ඉතින් මං හිතන්නේ අන්න ඒක තමයි කරන්න ඕනේ ඉතින් ඒ විදිහට මම ඉල්ල හිටිනවා කාර්මික ශේෂ්ත්‍රයොත් මං හිතනවා මොරටුව විශ්වවිද්‍යාලය ගත්තාම අපේ ආචාර්ය මහාචාර්යවරු ඉතාම කැමැත්තෙන් ඒක කරගෙන යනවා සංස්කෘතිය එන්න වෙනස් වෙමින් පවතිනවා තවදුරටත් ඒකට මේ සාධනීය තත්ත්වයක් ඇති කිරීම සඳහා ඉතින් මං හිතනවා ඒ බැඳීම ඉතාම අවශ්‍යයි ඒ බැඳීමත් එක්ක රජයේ පැත්තනොත් ඒවට අවශ්‍ය මුදල් අවශ්‍ය විදියට විශ්වවිද්‍යාලවලට දෙනවා නම් රජයට අවශ්‍ය නීති රීති පොලිසීස් අපිට ඒව දෙනවා නම් මං හිතන්නේ අපිට හොඳ ගමනක් යන්න පුළුවන් විශේෂයෙන්ම ඒක මම කියන්න කැමතියි අපේ මොරටුව විශ්වවිද්‍යාලය ගත්තාම අපේ විශ්වවිද්‍යාල ශිෂ්‍යයන්ට විතරක් නෙමෙයි පාසල් ශිෂ්‍යයන්ට මහජනතාවට කවුරු හරි නවෝත්පාදනයක් කරගෙන ආවොත් විශ්වවිද්‍යාලයෙන් මොන හරි තාක්ෂණික දැනුමක් අවශ්‍ය නම් මොරටුව විශ්වවිද්‍යාලයට කතා කරන්න ඉංජිනේරු පීඩිත හොයම නැත්නම් අතර මට උනත් කමක් නැහැ අපි සම්බන්ධ කරලා දෙන්නම් අවශ්‍ය විදියට ඒ අවශ්‍ය තාක්ෂණික උපදෙස් අපිට මොරටුව විශ්වවිද්‍යාලයෙන් දෙන්න පුළුවන් අවසාන වශයෙන් ඔබට පුළුවන් නම් ඔබට ඒ දුරකථන අංකයක් හෝ සඳහන් කරන්න පුළුවන් කමක් තිබෙනවා මම දන්නා මේ අවස්ථාවේ පුළුවන් ද හැකියාව තිබෙනවාද කියලා හැකියාව තිබෙනවා නම් ඔබට පුළුවන් සඳහන් කරන්න මම හිතන්නේ දුරකථන නොම්බරයක් විදිහ සාමාන්‍යයෙන් අපේ ජෙනරල් නම්බර එක දෙන්න පුළුවන් 2650301 ඒකට කතා කරාම මොරටුව විශ්වවිද්‍යාලයේ ඕන කෙනෙකුට අවශ්‍ය කෙනෙකුට කතා කරන්න පුළුවන් ඉංජිනේරු පීඨයේ පීඨාධිපති වෙන්න පුළුවන් එහෙම නැත්නම් අපි අර එන්ටර්ප්‍රයිස් කියන මේ ආයතනයේ ඒකට බාරව ඉන්න අධ්‍යක්ෂකතුමා වෙන්න පුළුවන් තවගේ අවශ්‍යතාවය කිව්වොත් එහෙම අපිට ඕන තැනකට යොමු කරන්න පුළුවන් ඒ අරෙන්න අපි අපේ වෙබ් අඩවියට ගියා මම හිතන්නේ අපිට තොරතුරු රාශියක් ලබා ගන්න පුළුවන් www.mrt.ac.lk ඔබට ඇතරම මේ තිරයේ දිස්සන මේ දුරකථන අංකයට කතා කළ මේ තොරතුරු දැනගන්න පුළුවන් මහාචාර්යතුමා කිව්ව ආකාරයට අපි ඇතරම ඔබට බොහොම ස්තුතිවන්ත වෙනවා අපේ සාකච්ඡාවට පැමිණීම පිළිබඳව අපි අද සාකච්ඡා කළේ මොරටුව විශ්වවිද්‍යාලයේ උපකුලපති මහාචාර්ය ආනන්ද ජයවර්ධන මහතා සමග අපි අද විස් 24/7 සාකච්ඡාවෙන් සමුගන්නවා අපි යලිත් මෙවැනිම සාකච්ඡාවකෙන් හමුවෙමු